සුබ දවසක් වගේම නිරෝගිමත් අනාගතයක් ප්‍රාර්ථනා කරනවා හැම දිනකටම. ඉතින් මේ පවතින වසංගත තත්ත්වයක් සමග මුළු ලෝකයාගේම අවධානය නිරන්තරයෙන්ම යොමු වෙලා තියෙන්නේ රූපවාහිනී තිරය දෙසටනේ. හරි, එහෙම වුණත් අපි අද කතා කරන්න යන්නේ රූපවාහිනී යන්ත්‍රය ගැන නම් නෙවෙයි. 1979 දී ජපාන් රජයෙන් ශ්‍රී ලංකාවට තිලින වූ දායාදයක් ලෙස රූපවාහිනී තාක්ෂණය මෙරට ස්ථාපිත වුණා. ඉතින් මෙන්න මේ විදියට මුලින්ම අපේ රටේ ප්‍රචලිත වූ ටෙලිවිෂන් නාමය වුණ හිතාචි ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. ජපානයේ ඉබරික ප්‍රාන්තයේදී හිතාචි සමාගම ස්ථාපිත වුණේ 1910 වසරේදී. ඒ කියන්නේ හරියටම මීට වසර 110කට පමණ පෙර. හැබැයි මේ සමාගම මුලින්ම නිෂ්පාදනය කළේ රූපවාහිනී යන්ත්‍රය නම් නෙවෙයි. තම ගැනීම සඳහා භාවිත කරන ලද වොට් 4ක ධාරිතාවකින් යුත් ප්‍රේරක යන්ත්‍රයක්. මේ යන්ත්‍රය නිපදවන්න මුල් වෙලා තියෙන්නේ නමියයි ඔදයිරා කියන පුද්ගලයා. ඔහු උපත ලබා තිබෙන්නේ 1874 වසරේදී. යමක් කමක් තිබූ පවුලක උපත ලැබූ ඔහු ඉගෙනීමෙහි හපනෙකු වුණා. ඉතින් වයස අවුරුදු 23 දී ඉලෙක්ට්‍රොනික ඉංජිනේරු අංශයේ උපාධිය ලබා ගැනීමට ඔහු සමත් වෙනවා. උපාධිය ගත්තට පස්සේ මේ තරුණ නමියයි ඔදයිරා පතල් කර්මාන්ත ශාලාවක ඉංජිනේරුවරයෙකු ලෙස සේවය කළා. එතනින් පටන්ගත් ඔහු එක් තැනක නොරැඳී ඉන්පසු ඔහු විදුලි අංශයේ සමාගම් කිහිපයකම නිරත වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට කාලය ගත වෙනකොට 1906 දී විතර කුහාරා පතල් සමාගමේ හිතාචි කියන තඹ පත්ලේ ඉංජිනේරු අංශයේ ප්‍රධානියෙකු ලෙස ඔහු කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒ කාලය තුල ඔහුගේ කාර්යභාරය වෙලා තියෙන්නේ විදුලි උපකරණ නඩත්තු කිරීම මගින් පතල තුල විදුලි සැපයුම ස්ථාවරව පවත්වාගෙන යාම. මෙන්න මෙතනදි තමයි ඔහුගේ ජීවිතය නවෝත්පාදන දිශාවට යොමු වන්නට පටන් අරන් තියෙන්නේ. මේ කාලයේදී ඔහුට තමාගේ සහෝදරයන් සමග එකතු වෙලා වොට් 4ක ධාරිතාවකින් යුතු මෝටරයක් නිපදවීමට හැකි වෙලා තියෙනවා. මෙන්න මේ විදියට කුහාරා පතල් සමාගමේ තවත් එක් ව්‍යාපාර අංශයක් විදියට 1910 දී නමියයි ඔදයිරා විසින් හිතාචි සමාගම බිහි කිරීමට මුල් වෙලා තියෙනවා. ඉතින් මේ විදියට කුහාරා පතල් සමාගමේ තවත් එක් සමාගමක් ලෙස ආරම්භ වූ හිතාචි සමාගම ස්වාධීන සමාගමක් ලෙස ලියාපදිංචි කරමින් නව ගමනකට මුල පුරනවා 1920 වසරේදී. ඒ අනුව හරියටම බැලුවොත් හිතාචි සමාගම ආරම්භ වෙලා තියෙන්නේ 1920 වසරේදී. ඉතින් මේ විදියට නමියයි ඔදයිරා විසින් හිතාචි සමාගම පිහිටවන විට ඔහුට වයස අවුරුදු 38ක් වුණා. ඒ දක්වා ගෙවී ගිය කාලයේදී මේ ඔදයිරා පළවන සහ දෙවන ලෝක යුද්ධවල බිහිසුණු බව අත්විඳින්නට සිද්ධ වුණා. අන්න ඒ යුදමය කාලයේදී ජපානයේ බොහෝ සමාගම් පොළවට සමතලා වුණේ යුද්ධයේ අතුරු ඵලයක් විදියට. ඉතින් හිතාචි සමාගමත් ඒ අවාසනාවන්ත තත්වයට මුහුණ දුන්නා. ඒ විතරක් නෙමෙයි, ඔහුට සමාගම තුල කම්කාරු වැඩවර්ජන ඇතුළු තවත් විශාල ගැටලු රාශියකටම මුහුණ දෙන්නට සිද්ධ වුණා. කොහොම වුණත් තම ජීවිතය දෙස සුබවාදීව බැලීමට ඔහු පුරුදු වුණා. ඉතින් 1951 දී ඔහුට වයස අවුරුදු 77ක් වෙනකොට ඉතින් ඔහුට වයස අවුරුදු 77 දී මේ නමියයි ඔදයිරා මිය යනවා. ඉතින් මෙන්න මේ විදියට කිලෝවොට් 4ක ධාරිතාවකින් යුතු මෝටරයක් නිපදවමින් හිතාචි සමාගම ආරම්භ වූ බව අපි කලින් කීවනේ. නමුත් ඒ විදියට පටන් ගත්ත හිතාචි සමාගම ලෝකයට විවර වෙන්නේ මහා පරිමාණ නවෝත්පාදන නිපදවන ආයතනයක් විදියට. ශ්‍රී ලංකාවේ ඔයා මම ඇතුළු හුඟක් දෙනා ඉතින් දන්නේ හිතාචි කියන්නේ ටීවී ඇතුළු ඉලෙක්ට්‍රොනික උපකරණ නිපදවන ආයතනයක් විදියටනේ. නමුත් හිතාචි කියන්නේ ඒ ආකාරයට එක් අංශයකට පමණක් සීමා වන නිෂ්පාදන ආයතනයක් නෙවෙයි. 1910 දී ආරම්භ වූ හිතාචි සමාගම මුල්ම රූපවාහිනී යන්ත්‍රය නිපදවලා තියෙන්නේ 1956 වර්ෂයේදී. මේ විදියට 1856 දී කළු සුදු රූපවාහිනියක් නිපදවමින් හිතාචි සමාගම ආරම්භ කළ රූපවාහිනී යන්ත්‍ර නිපදවීමේ ක්‍රියාවලිය 1960 වෙනකොට වර්ණ රූපවාහිනියක් නිපදවීම දක්වා ගමන් කරනවා. මේ කාලයේදී ඒ කියන්නේ 60 දශකයේදී විතර අතමිට සරු වූ ජපාන ජනතාවගේ සපුරා ගැනීමට තිබූ ප්‍රධානම ගෘහස්ත උපකරණ උනේ ෆ්‍රිජ් එකයි වොෂින් මැෂින් එකයි රූපවාහිනී යන්ත්‍රයයි. ඉතින් විශ්වාස කරන්න ඒ අවශ්‍යතා සියල්ලම ජනතාවට ඉටු කර ගන්නට ඒ වෙනකොට හිතාචි සමාගම අවස්ථාව ලබා දීලා තිබුණා. ඒ කියන්නේ ඒ වෙනකොට හිතාචි සමාගම විසින් රූපවාහිනී යන්ත්‍ර වගේම වොෂින් මැෂින් සහ ෆ්‍රිජ් ඒ කියන්නේ සීතකරණ නිපදවීම ආරම්භ කරලා තිබුණා. නමුත් අවාසනාවන්ත කරුණ උනේ මේ ආකාරයට සමාගම ජනතාව අතර
මුල් බැසගත් නිෂ්පාදන අවශ්‍යතාවයන් ඉටු කරනකොට ඒක සියසින් දැක ගන්නට නමියෙහි ඔදායිරා ජීවතුන් අතර නොසිටීම. කුඩා මෝටරයක් නිපදවමින් නිෂ්පාදන ක්‍රියාවලියට ප්‍රවිෂ්ට වූ හිතාචි සමාගම මේ වෙනකොට ගුවන් යානා පවා නිෂ්පාදනය කරලා තියෙනවා. ඒ විතරක් නෙමේ ගුවන් යානා එන්ජින් සහ මෝටර රථ වාහන ක්ෂේත්‍රය සඳහා වූ බොහෝ දේ නිපදවන ආයතනයක් තමයි හිතාචි කියන්නේ. ඊට අමතරව වියලි කෝෂ පරිගණක ක්ෂේත්‍රයේ පරිපත සඳහා වූ උපකරණ පද්ධති ඉදිකිරීම් ක්ෂේත්‍රයේ නිෂ්පාදන වගේම යුද හමුදාව සඳහා වූ යුතුමය උපකරණත් නිපදවන සමාගමක් තමයි මේ හිතාචි කියන්නේ. 2012 විතර ජපානයේදී හිතාචි සමාගම රූපවාහිනී නිෂ්පාදනය නවතා දමන බවත් ඔවුන්ගේ නිෂ්පාදන සෝනි අලෙවි නියෝජිතයන් වෙත ලබා දෙන බවත් ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට ලෝකයේ ඉතා ඉහළ තැනක් දක්වා ගමන්ගත් නමියෙහි ඔදායිරා එක් අවස්ථාවක ප්‍රකාශ කරලා තියෙන්නේ විදුලි ඉංජිනේරු අංශය තුල Tamanට වගේම තවත් බොහෝ දෙනාට අදහස් තියෙනවා නම් ලෝකයට අලුත් යමක් කිරීමට හැකි බවයි. ඉතින් අපි අද මේ කරපු වීඩියෝ එකෙන් ඕගොල්ලන්ගේ දැනුමට යමක් එකතු වුණා කියලා හිතනවා නම් මේක ඕගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් අපිව ලයික් කරන්න, තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම නිරෝගිමත් අනාගතයක්.